අයිබෝන් කියලා ඔබ සියලු දෙනා පිළිගන්නවා අපේ අදුරුතුමා YouTube channel එකට. අද මම Excel භාවිතාවේදී අපි දැනගෙන සිටිය යුතුම ෆන්ක්ෂන් එකක් පිළිබඳව තමයි උගන්වන්න යන්නේ. ඒක තමයි ෆන්ක්ෂන් එක. හරි, අපි බලමු කොහොමද මේ ෆන්ක්ෂන් එකට යන්නේ කියලා. මම ඉස්සෙල්ලාම නිකන් ඔයගලන්ට ෆන්ක්ෂන් එක යන හැටි ටයිප් කරලා පෙන්නන්න. ඔයගලන්ට මේ ෆන්ක්ෂන් එක ගන්න අවශ්‍ය නම් ඉස්සෙල්ලාම සමාන ලකුණු හරි එහෙම නැත්නම් ප්ලස් ලකුණු හරි ටයිප් කරලා ගන්න පුළුවන්. අපි අද සමාන ලකුණ ටයිප් කරලා යමු. සමාන ලකුණ ටයිප් කරලා ෆන්ක්ෂන් එක ගන්න නම් මේ ෆන්ක්ෂන් එක නිසා if කියලා ටයිප් කරන්න ඕනේ. ඒතකොට සාමාන්‍යයෙන් එහෙම ටයිප් කරනකොට ඔයගලන්ට පේනවා මෙතන if කියලා එනවා. ඔයාලා ටික ඩබල් ක්ලික් කරලා ඕන ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් if කියලා ටයිප් කරාට පස්සේ වරහණක් ඕපන් කරලා ඔයගලන්ට මේ ෆන්ක්ෂන් එක ඕපන් කරගන්න පුළුවන්. ඒ වරහණ ඕපන් කරාම ඔයගලන්ට පේනවා මෙතන ෆන්ක්ෂන් එකේ අපි ටයිප් කරන්න ඕනේ දේවල් මොනවද කියලා මෙතන පෙන්නනවා. ඒකේ පළවෙනිටම තියෙන logical test, ඊගාවට value if true කියලා තියෙනවා. ඊට පස්සේ value if false කියලා තියෙනවා. ඇත්තටම මේ ෆන්ක්ෂන් එක කියන්නේ මොකද්ද කියලා මම මේ වෙලාවේ ඔයගලන්ට පැහැදිලි කරන්නම්. මේ පළවෙනි කොටසින් logical test කියන එක අදහස් කරන්නේ මම කියන තර්කය මොකද්ද කියලා. ඒක තර්කයේ කාරණාවක් වෙන්න පුළුවන්, කාරණා කිහිපයක් වෙන්න පුළුවන්. එතකොට අපි කියනවා මේ මගේ තර්කය මෙන්න මේක නම් දෙවෙනියට කියනවා මේ දෙවෙනියට අපි මෙතනින් පෙන්නන මේ ෆන්ක්ෂන් එක අනුව පෙන්නන දේෙන් පේන ඔයගලන්ට value of true කියලා දාලා තිනවා. ඒකෙන් අදහස් එන්නේ මේ තර්කය හරිනම් උත්තරේ කුමක් වෙන්න ඕනේද කියලා. ඊගාට තුන්වෙනියට තියෙනවා තර්කය වැරදි නම් if value false. ඒ තර්කය වැරදි නම් පිළිතුර වෙන්න ඕනේ කුමක්ද කියන එක. දැන් අපි සරල උදාහරණයක් ගමු. අපි ෆන්ක්ෂන් එකට යනවා. කලින් කිව්වා වගේ if කියලා ටයිප් කරලා වරහණක් ඕපන් කරලා දැන් මගේ logical test එක මම මෙතන දෙන්න ඕනේ. මොකද්ද කියලා logical test එක මම දැන් කිව්වා වගේ මම කියන මේ කහ පාට කොටුවේ තියෙන value එක 10 වෙන්න ඕනි කියලා. දැන් ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ පළවෙනි කාරණාව තමයි. එතකොට මේ ෆන්ක්ෂන් එකේ මේ logical test එක දෙද්දි මේ ටෙස්ට් එක දෙනකොට අපිට මේ ටෙස්ට් එක Excel එකට කියන්න පුළුවන් ආකාර තියෙනවා. ඒක කියන්න පුළුවන් ආකාර අපි හදාගන්නේ මේ ගණිත කර්ම පාවිච්චි කරලා. එහෙම නැත්නම් කීබෝඩ් එකේ තියෙන විවිධාකාර සංකේත භාවිතා කරලා තමයි අපි මේ තර්කය මොකද්ද කියලා ගොඩනගන්නේ. දැන් මෙහිදී මම කියන්න උත්සාහ කරන්නේ A1 කියන එක. ඒ නැත්නම් මේ කහපාට සෙල් එකේ තියෙන්න ඕනේ 10 කියන එක. ඒක අපිට කියන්න පුළුවන් වෙනත් ආකාරයෙන් මේ 10 A1 කියන එක සමාන වෙනවා 10 කියන ඉලක්කමට. එහෙනම් මට මේ ෆන්ක්ෂන් එකේ logical test එක ටයිප් කරන්න පුළුවන් මේ A1 කියන එක සමාන වෙන්න ඕනේ කීයටද 10ට. එහෙනම් මේ A1 සමානයි 10 කියන එක තමයි මගේ logical test එක වෙන්නේ. හරි, මේ ෆන්ක්ෂන් එක අපි ඉස්සරහට යනකොට මේක මං කිව්වා කැලි තුනක් තියෙනවා කියලා. මේ කැලි තුන වෙන් වෙන්නේ කමාව පාවිච්චි කරලා. මට පුළුවන් මේ කමා මාක් එක දාලා මෙතන ඊගාව තර්කයට අපි ඊගාව ටයිප් කරන්න ඕනේ දෙයට යන්න. දැන් මගේ පළවෙනි එක මොකද්ද? තර්කය. තර්කය තමයි මේ කහපාට කොටුවේ 10 තියෙනවා නම් මම මොකද්ද කියන්නේ? එහෙනම් මගේ එක 10 තියෙනවා නම් මම කියනවා මේ රතු පාට කොටුවට වෙන්න ඕනේ මොකද්ද? කමල් කියලා ටයිප් වෙන්නයි ඕනේ. සාමාන්‍ය මේ ෆන්ක්ෂන් එකේදී අපි අකුරු මොන හරි ලියනවා. අකුරු හෝ වචන මොන හරි ලියනවා නම් ඒක අනිවාර්යයෙන් ලියන්න වෙන්නේ අපිට පෙරලිකම අවශ්‍යයි. මොකද නැත්නම් ඒක Excel එක හඳුනගන්නේ අකුරු විදිහට. හරි, එහෙනම් අපි දැන් තර්කය කියනවා කහපාට කොටුවේ 10 තියෙන්න ඕනේ කියලා. 10 තිබුණොත් අපි කියනවා මේ රතු පාට කොටුවේ කමල් කියලා තියෙන්න ඕනි කියලා. මම ඒක පෙරලික මාසෙ ලිව්වේ අකුරු විදියට ලියන නිසා. නැත්නම් වචනයක් විදියට ලියන නිසා. දැන් එන අපේ තර්කය මොකද්ද කියලා ලිව්වා. තර්කය හරිනම් වෙන්න ඕනේ උත්තරය මොකද්ද කියලා ලිව්වා. ඊට පස්සේ මම ඒක කමාවක් දාලා ආයෙ වෙන් කරනවා. හරි, ඊගාවට එන්නේ value false කියන එක. ඒ කියන්නේ මේ තර්කය වැරදි නම් මොකද්ද වෙන්න ඕනේ කියලා. මම කියනවා මේකේ වැරදි නම් ඔයගොල්ලන්ට තේරුම් ගන්න ඕන නිසා සරල දෙයක් කියන්නම් මේකේ. මේකේ මේ තර්කයේ වැරදි නම් මම කියනවා මෙතන 150 කියලා ටයිප් වෙන්න කියලා. 150 කියලා ටයිප් වෙන්න ඕන නිසා මම නිකම්ම මේ ෆන්ක්ෂන් එකේ ලියනවා 150 කියලා. එතකොට ඒකේ අදහස මෙතන මේ කොටුවට යා 150 කියන එක ඉබේම ගන්නවා. හරි, මේ දැන් ඔයගොල්ලන්ට තේරෙනවා මම මෙතන මේ ෆන්ක්ෂන් එක අදාළ කාරණා තුනම ටයිප් කරගෙන අවසానයි. එහෙනම් මේ ෆෝමියුලා එක එහෙම නැත්නම් මේ ෆන්ක්ෂන් එක කම්ප්ලීට් කරන්න සම්පූර්ණ කරන්න මට මේක වරහණ වහන්න වෙනවා. වරහණ වහලා
එන්ටර් කරාට පස්සේ කීබෝඩ් එක ආධාරයෙන් මේකේ උත්තරේ බලා ගන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා මෙතන 150 ඇවිල්ලා තියෙනවා. 150 ඇවිල්ලා තින්නේ මේ කහපාට කොටුවේ හිස් තියෙන්නේ. දැන් අපි තර්කයේ උනේ කහපාට කොටුව 10 නම් තමයි කමල් එන්නේ කියලා. දැන් මේකේ හිස් තියනවා කියන්නේ 10 නෙමෙයි. එහෙනම් උත්තරේ 150. මේ 150 කියන්නේ මෙතන වැරදි තර්කයේ වැරදි නිසා එන උත්තරේ. අපි හිතමු දැන් මෙතන 10 තිබ්බා කියලා. 10 තිබ්බනම් දැන් ඔයගලන්ට පේනවා මෙතන එයා කෙලින්ම කමල් කියලා ගන්නවා. ඒ කියන්නේ මේකේ අපේ තර්කයේ හරිනම් එයා අදාළ උත්තරය අපි value if true කියලා දීප එක ආන්සර් එක විදියට ගන්නවා. අපි තුමු මෙතන ABC කියලා තිබ්බ කියලා. එහෙනම් ABC කියලා තිබ්බොත් 10 නෙමෙයි තර්කය. තර්කය අපේ 10 උත්තරේ තියෙන 10 නෙමෙයි ABC කියලා අකුරු ටිකක් තියෙන්නේ. එහෙනම් මෙතන උත්තරේ එයා ගන්න වැරදි කියලා. ඒකට දෙන උත්තරේ තමයි එයා ගන්න 150 කියලා. අපි තුමු 9.5 කියලා. ඒත් එයා ගන්න 150 මොකද මේකේ උත්තරේ 10 නොවන නිසා. හරි. අපි මේක තවදුරටත් පැහැදිලි කරගන්න තව උදාහරණයක් බලමු. මම මෙතන ඕගලන්ට පේනවා මම ටයිප් කරලා තිනවා ඒ කියන නිෂ්පාදනයට අදාළ විස්තර කිහිපයක්. අපි හිතමු මෙතන කොලම් දෙකක් තියෙනවා. ඒකේ පළවෙනි කොලම් එකේ තියෙන ප්‍රොඩක්ට් කියලා දෙවෙනි එකේ තියෙන ටෝටල් ඩිමාන්ඩ් කියලා. එතකොට මට ඇත්තරම ෆෝමියුලා එකක් ගොඩනගන්න අවශ්‍ය වෙනවා. මෙන්න මේ කහපාට කොටුවේ A කියන එක ටයිප් කරොත් මේ රතු පාට කොටුවේ ඩිමාන්ඩ් වල එකතුව මෙතනට එන්න ඕනි. කියන ටෝටල් ඩිමාන්ඩ් එක මෙතන එන්න ඕනි. එහෙනම් ඔයගොල්ලෝ තීරුම් ගන්න ඕනේ පළවෙනි කාරණාව තමයි අපේ උත්තරේ එන්න අවශ්‍ය වෙන්නේ කහ පාට කොටුවටද රතු පාට කොටුවටද රතු පාට කොටුවට. එහෙනම් අපේ ෆෝමියුලා එක ටයිප් කළ යුත්තේ රතු පාට කොටුවේ අපි තර්කය දෙන්නේ මේ කහ පාට කොටුවේ තියෙන දෙයක් පදනම් කරගෙන. හරිනම් අපි දැන් ෆන්ක්ෂන් එක මේකේ ටයිප් කරලා බලමු. අපි සමාන ලකුණ ගහලා if කියලා ටයිප් කරලා වරණාවක් ඕපන් කරගන්නත් පුළුවන්. මම වරණාව ඕපන් කරගන්නවා. දැන් අපේ තර්කය මොකද්ද? මේ කහපාට කොටුව සමාන වෙන්න ඕනි ඊලිකමාවක් ඇතුලේ A කියලා මෙහෙම ලියන්න වෙනවා. හරි. අපි දැන් මෙතකොට මේ ලොජිකල් ටෙස්ට් එක මොකද්ද කියලා ලියලා තියෙනවා. ලොජිකල් ටෙස්ට් එක තමයි කහපාට කොටුවේ A කියන එක තියෙන්න ඕනි කියන එක. ඒක හරිනම් අපි එහෙනම් දැන් දෙවෙනි ෆෝමියුලා එක දෙවෙනි කෑල්ල කොටසට යනවා. ඒකේ තියෙන value if true. ඒක හරිනම් අපිට මොකක්ද අවශ්‍ය වෙන්නේ? total demand එක. total demand කියලා කියන්නේ මෙන්න මෙතන තියෙන මේ ටිකේ එකතුව. අපි දන්නවා සාමාන්‍ය Excel එකේ එකතුව ගන්න sum කියන function එකෙන්. එතකොට ඔයාලට මේ if කියන function එක ඇතුලේ sum කියන function එක type කරන්න පුළුවන්. එහෙනම් ඔයා මේකෙදි ගෙලින්ම sum කියලා type කරලා වරහණ ඇරලා මේ ටිකේ එකතු වෙන්න ඕනේ කියන එක දෙන්න. ඊට වරහණ වහන්න. එතකොට එහෙනම් මෙතන A කියන එක නෙමෙයි නම් තියෙන්නේ. මෙතන total demand එක ගන්න පුළුවන්ද මේකේ? බෑ. මොකද අපි කියන්නේ A කියන product එකේ තමයි total demand එක මෙතන තියෙන්නේ. එහෙනම් මම කියනවා ඒක A නෙමෙයි නම් මෙතන එකතුව ගන්න එපා. නිකම්ම බිඳුව කියලා type කරන්න කියලා. දැන් අපේ ඕගලන්ට පේනවා මෙතන highlight වෙලා තියෙනවා. මෙතන formula එක complete ලා තියෙනවා. formula එක complete වුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතනින් වරහණ වහලා enter කරා නම් ඔයාලට පුළුවන් අදාළ උත්තරය ලබා ගන්න. දැන් ඔයගලන්ට පේනවා මෙතන බිඳුව එල්ල තියෙන. ඒකට හේතුව මොකද්ද? මේ කහ පාට කොටුව හිස්. දැන් මොකද්ද මේ ෆෝමියුලා එකේ තර්කයේ විදියට දුන්නේ කහ පාට කොටුවේ තියෙන්න ඕනි A කියලා. දැන් කහ පාට කොටුවේ A නැත්තම් ඒක හිස්ව නම් තියෙන්නේ. ඒකේ අදහස ඒ තර්කයේ වැරදි කියන. එහෙනම් තර්කයේ වැරදි කියන එකට මම දීපු උත්තරේ තමයි බිඳුව. එහෙනම් ඒක තමයි බිඳුව අරන් තියෙන්නේ. දැන් බෙල්ලක මෙතන අපි B කියලා ටයිප් කරත් ඉලක්කමක් වුණ අකුරක් වුණත් එයා මෙතන උත්තරේ ගන්නේ බිඳුව. මොකද අපි දීපු තර්කය A වෙන්න ඕනි කියලා. එහෙනම් අපි මෙතන A කියලා ටයිප් කරොත් අන්න ඒ වෙලාවේදී ආ උත්තරයක් ගන්නවා 600 කියලා. ඒ 600 කියලා අරන් තියෙන්නේ මොකද්ද? ඔයාලන්ට පේනවා මේ ටිකේ එකතුව sum එක 600. මේ 600 තමයි මෙතන අරන් තියෙන්නේ. දැන් ඔයාලන්ට පේනවා මේ if function එක හරි සරලයි. තේරුම් ගන්න ලේසි. මේ විදිහට ඔයගොල්ලෝ සරලවක තේරුම් ගත්තොත් මම අද පාඩමෙන් බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට සරලව මේක කියා දෙන්න විතරයි. මම ඊගාව වීඩියෝ එකකින් ඔයාලන්ට if function එක සංකීර්ණව භාවිතා කරන්නේ කොහොමද කියලාට කියා දෙන්න හිතාගෙන ඉන්නවා. එතෙක් මේ වීඩියෝ එකකින් හමු වෙන තෙක් ඔයගලන්ට සුබ දවසක්. ආයුබෝවන්.